ඔයා දන්නවද ලෝකේ ඉන්න සතුටුම සත්වයා ජීවත් වෙන්නේ ඕස්ට්‍රේලියාවේ කියලා? බටහිර ඕස්ට්‍රේලියාවේ පර්ත් නගරයට ඔප්පින් පිහිටලා තියෙන රොට්නෙස්ට් අයිලන්ඩ් වල වෙසෙන කෝකා කියන්නේ ලොව වෙසෙන අහිංසකම මෙන්ම වඩාත් ආකර්ෂණීය සත්ව විශේෂයක්. උගේ මුහුණේ හැම විටම රැඳී පවතින කුඩා සිනහව නිසා ලොව පුරා සංචාරකයින් සහ වනජීවී ලෝලීන් අතර මොහු ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ ලොව සතුටුම සත්වයා කියන විරුදාවලියෙන්. මොවුන් කැංගරු පවුලට අයත් කුඩා සත්ව විශේෂයක් වෙනවා. ප්‍රමාණයෙන් ගෘහස්ත බළලෙකුට සමාන වෙනවා. මේ කෝකෝ සතුන්ගේ තියෙන විශේෂම ලක්ෂණය තමයි මිනිස්සු කෙරෙහි දක්වන අසාමාන්‍ය මිත්‍රශීලී භාවය. සාමාන්‍යයෙන් නම් වන සතුන් මිනිස්සු දුටු විට පලා ගියත් මේ ක්වාකා සතුන් කුතුහලයෙන් යුක්තව මිනිස්සු වසලට පැමිණෙනවා. ඒ නිසාම ක්වාකා සෙල්ෆි ලබා ගන්න අන්තර්ජාලය තුළ ලෝක ප්‍රකට ප්‍රවණතාවයක් විදිහට පත් වෙලා තියෙනවා. හැබැයි මේ කෙසේ වෙතත් මොවුන් වඳ වී යාමේ තර්ජනයට ලක්ව ඇති සත්ව විශේෂයක් ලෙස රජය විසින් ආරක්ෂා කර තියෙනවා. මේ නිසා රොට්නෙස්ට් දූපතට යන සංචාරකයන්ට මොවුන්ව ස්පර්ශ කරන්නවත් කෑම ලබා දෙන්නවත් සම්පූර්ණයෙන්ම තහනම්. එසේ කරන්නන්ට දැඩි දඩ මුදල් නියම කෙරෙනවා. වසර පුරා දූපතේ නිදහසේ සැරිසරන මේ පුංචි සිනහමුසු සත්වයින් ඕස්ට්‍රේලියාව සංචාරක කර්මාන්තයට මහත් ආලෝකයක් ලබා දෙන සැබෑම සජීවී සම්පතක්..